දෙවන් වහන්සේගේ උතුම් වූ ජයමාන නාමයට සියලු මහිමයත් ගෞරවයත් වේවා. අද දවසේ දෙවන් වහන්සේගේ අවිමුඛත්වයේ ආත්මයට සුවයක් දේව මෙහෙ ඔස්සේ ඔබත් සමග එකතු වෙන්නත් ඔබත් සමග එකතු වෙමින් දෙවන් වහන්සේගේ නාමය උසස් කරන්නත් අද දවසේ උන්වහන්සේ අපිට දී තිබෙනවා. ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරන අතර ඔබ හැම කෙනෙක්ම යේසුස් වහන්සේගේ නාමයෙන් ඊටමත් ආදරයෙන් අන්තර්ජාලය ඔස්සේ ඔබ ඉන්න ස්ථානවල සිටිමින් එකතු වෙන ඔබ සියලු දෙනාව ඊටමත් ආදරයෙන් මේ කාලයට පිළිගන්න කැමැති. සැබවින්ම අපේ දෙවියන් වහන්සේ අපිට ප්‍රේම කරන්නා වූ ස්වාමින් වහන්සේ, අපේ ජීවිතවල යහපත කරන්නා වූ දෙවියන් වහන්සේ, උන්වහන්සේ නිසාමයි ඔබත් මමත් ජීවත් වන්නේ. ඒ දෙවියන් වහන්සේට සියලු මහිමයත් ගෞරවයත් උන්වහන්සේගේ නාමයට හිමි නමස්කාරයත් අපි මේ මොහොතේ ඔසවන්නට යනවා. අපි හැම කෙනෙක්ම මොහොතක් අපි ඉන්න ස්ථානවල සිටිමින් අපි උන්වහන්සේට ස්තුති කරමු. මොහොතක් මන්දේ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ඒකජාතක පුත්‍රයාණන්ව ඔබ වෙනුවෙන් මා වෙනුවෙන් මේ ලෝකයට එවලා ඔබටත් මටත් අත් වෙන්නට තිබුණා වූ ඉර නමින් සදාකාල දඬුවමින් අපව නිදහස් කරගත්තා වූ දෙවියන් වහන්සේ, උන්වහන්සේගේ දරුවන් වෙන්ට කරුණාව දුන්නා වූ දෙවියන් වහන්සේ, දුර සිටියා වූ අපි, වරක් අන්ධකාරයේ සිටියා වූ අපිව, බලාපොරොත්තුවක් නොමැතිව සිටියා වූ අපිව අද දවසේ වෙද්දී ජීවත් කර තිබෙන්නේ ඒ යේසුස් වහන්සේගේ ප්‍රේමයයි. අපි මොහොතක් උන්වහන්සේට ස්තුති කරමු. උන්වහන්සේට මහිමය දෙමු. උන්වහන්සේගේ නාමය ඔස්සවමු. මන්ද අපේ දෙවියන් වහන්සේ අපේ ජීවිතේ සියල්ලෙන් සියල්ලයි. උන්වහන්සේ පමණක්ම අපේ ස්වාමින් වහන්සේ. අපි මොහොතක් උන්වහන්සේට ස්තුති කරමු. හාලෙලූයා. ස්වාමිනී ඔබට ප්‍රශංසා වේවා. ඔබගේ නාමයට මහිමය වේවා. ඔබගේ නාමයට ගෞරවය වේවා. දෙවිඳුනි අපි ඔබ වහන්සේට ස්තුති කරනවා. යානනේ අපි ඔබට මහිමයත් ගෞරවයත් ඔස්සවනවා. මන්ද දෙවිඳුනි ඔබයි අපේ ස්වාමින් වහන්සේ, ඔබයි අපේ රජතුමා, ඔබයි අපේ දෙවියන් වහන්සේ. ස්වාමිනී ඔබට ස්තුති කරනවා. ඔබගේ ජීවිතය දෙන තරම් ඔබ අපට ප්‍රේම කළා වූ ස්වාමින් වහන්සේ. ස්වාමිනී ඔබගේ ජීවිතය දෙමින් අපිට ජීවිතය දුන්නා වූ දෙවියන් වහන්සේ ඔබ නිසා අපි ඔබට ස්තුති කියනවා. යේසුනි අද දවසේ ඔබගේ උතුම් අභිමුඛත්වයේ අපි ඔබගේ නාමය ඔස්සවන්නට යනවා. ඔබට මහිමය ගෞරවය දෙන්නට යනවා. ස්වාමිනී අපි ආසාවෙන් සිටින ඔබගේ අභිමුඛත්වයේ ස්පර්ශය අත්දකින්න මේ සම්ධ්‍යාවේ ශිදාත්මයාණනි අප මැදියේ මෙහෙ කරන්නේ වගේම ස්වාමිනී මේ දේව මෙහෙයට අන්තර්ජාලය ඔස්සේ එකතු වෙන ඒ හැම ජීවිතයක් හැම ඔබගේ දරුවෙක් සමිඳුනි මේ සම්ධ්‍යාවේ ස්පර්ශ කරන්න. උන් කුමන වාතාවරණයක් තුල හිටියත් ස්වාමිනී ඔබ ඔබගේ ජීවිත ස්පර්ශ කරමින් ඔබගේ පුදුම වූ සුවය, පුදුම වූ ස්පර්ශය, ඔබගේ ප්‍රේමය ඒකිනෙක කෙනාට දැනෙන සලස්වන්න කියලා ශුද්ධාත්මයාණනි ඔබගෙන් ඉල්ලනවා. අපි යටහත්ව ඔබට මේ කාලය බාර වෙනවා, බාර කරනවා ස්වාමිනී. ඔබම සියල්ල තුල උසස් වෙමින් මේ දේව මේ පුරාවට ආරම්භයේ සිට අවසානයට ක්‍රියා කරන්නයි කියලා ඉල්ලනවා. ඔබගේ ජීවමාන හස්තයට සියල්ල කැප කරන්නේ යේසුස් වහන්සේගේම නාමයෙන්. ආමේන්. අපි මේ මොහොතේ උන්වහන්සේගේ නාමයට ප්‍රශංසා කරන්නට යනවා, ස්තුති කරන්නට යනවා. මන්දුන් වහන්සේගේ වචනේ රෝම පොතේ 8 වෙනි පරිච්ඡේදයේ කියනවා මරණයටවත් ජීවිතයටවත් මේ ලෝකේ පවතින දේවලටවත් මතු පැමිණෙන දේවලටවත් රෝගයටවත් විපතටවත් දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් අපිව වෙන් කරන්න බෑ කියලා. උන්වහන්සේගේ ප්‍රේමය තරම් බලවත්, තරම් උසස්, තරම් ගැඹුරුයි. ඒ නිසා මේ සම්ධ්‍යාවේ අපි උන්වහන්සේට ස්තුති කරන්නට යනවා. දෙවිඳුනි ඔබගේ ප්‍රේමය ඒක කවදාවත් වෙනස් නොවන නිසා ස්තුති කරනවා. ස්වාමිනී ඔබ වහන්සේට ස්තුති. ඔබ වහන්සේ මාව කසල ගොඩින් එසෙව්වා වූ දෙවියන් වහන්සේ. දුහුවිල්ලෙන් මාව නැගිට්ටෙව්වේ ඔබයි. ස්වාමිනී රෝගයේදී ළඟ සිටිමින් මාව සුවපත් කළේ ඔබයි. කිසි දවසක මාව අත්නාරින සෑම කල්හිම මා සමග සිටින ඒකම ප්‍රේමය ඔබයි කියලා අපි උන්වහන්සේගේ නාමය ඔස්සවමු. ජීවත් වෙලා ඉන්න තුරාම තුති පුදනවා මගේ සමීදුට. දෙවිඳුනි ඔබගේ ප්‍රේමය
පුදනවා මගේ සමීපට කසල ගොඩින් නොසවලා මාව ගැලුවේ දූවිල්ලෙන් නැගිටුවා මාව ගෙනුවේ කසල ගොඩින් නොසවලා මාව ගැලුවේ දූවිල්ලෙන් නැගිටුවා මාව ගෙනුවේ දෙවිඳුනි ඔබගේ ප්‍රේමය සැමසදා කවදාවත් අමතක වෙන්නේ දෙවිඳුනි ඔබගේ ප්‍රේමය සැමසදා කවදාවත් අමතක වෙන්නේ ජීවත් වෙලා ඉන්න තුරාම තුති පුදනවා මගේ සමීපට ජීවත් වෙලා ඉන්න තුරාම තුති පුදනවා මගේ සමීපට රෝගයේදී ළඟ සිටිමින් සුවපත් කෙරුවේ පියකුලෙසින් ළඟ සිටිමින් උසුලාගත්තේ රෝගයේදී ළඟ සිටිමින් සුවපත් කෙරුවේ පියකුලෙසින් ළඟ සිටිමින් උසුලාගත්තේ දෙවිඳුනි ඔබගේ ප්‍රේමය සැමසදා කවදාවත් අමතක වෙන්නේ දෙවිඳුනි ඔබගේ ප්‍රේමය සැමසදා කවදාවත් අමතක වෙන්නේ දෙවිඳුනි ඔබගේ ප්‍රේමය කවදාවත් අමතක වෙන්නේ ජීවත් වෙලා ඉන්න තුරාම තුති පුදනවා මගේ සමීපට දෙවිඳුනි ඔබගේ ප්‍රේමය කවදාවත් අමතක වෙන්නේ ජීවත් වෙලා ඉන්න තුරාම තුති පුදනවා මගේ සමීපට අපි කියමු දෙවිඳුනි ඔබගේ ප්‍රේමය කවදාවත් අමතක වෙන්නේ ජීවත් වෙලා ඉන්න තුරාම තුති පුදනවා මගේ සමීපට තුති පුදනවා මගේ සමීපට තුති පුදනවා මගේ සමීපට හalleluya ස්වාමීනි ඔබට ස්තුති කරනවා මගේ යේසුනි ඔබගේ ප්‍රේමය නිසා ස්වාමීනි මේ සන්ධ්‍යාව අපි ස්තුතිවන්ත හදවතකින් ඔබගේ ප්‍රේමය සිහි කරනවා පියාණනි මන්ද අපි ගැලවී සිටින්නේ ස්වාමීනි අද අපිට බලාපොරොත්තුවක් ඇත්තේ ඒ ඔබේ ප්‍රේමය නිසායි යේසුනි ඔබගේ ජීවිතය දෙමින් ඔබ අපට ප්‍රේම කළ නිසාමයි අපි අද ජීවත් වන්නේ ස්තුතියි යේසුනි ඔබගේ ප්‍රේමය නිසා ස්තුතියි පියාණනි ඔබගේ ප්‍රේමය නිසා ඔබ නාමයට ස්තුති කරනවා යේසුනි ඔබ උසස්ය ඉරාලාලා මරියම් දොරාලා මස්සෙරියම් දොරාලාලා මරියම් දේ ස්වාමීනි අපි ඔබගේ ප්‍රේමයට සදානායක ඇති ඒ ප්‍රේමයයි අපිව වෙනස් කළේ ස්වාමීනි ඒ ප්‍රේමයයි අපිට ජීවිතය දුන්නේ ස්වාමීනි ඒ ප්‍රේමයයි අපිට බලාපොරොත්තුව ගෙන දුන්නේ දෙවිඳුනි ඔබට ස්තුතියි කියනවා ඔබගේ මිල කළ නොහැකි වූ ප්‍රේමය අගාපේ ප්‍රේමය නොවෙනස් වන නිසා ස්තුතියි කියනවා යේසුනි හalleluya ස්වාමීනි ස්තුතියි පියාණනි ඔබට ප්‍රශංසාය අපි මේ මොහොතේ උන්වහන්සේට අපේ හදවත් වලින් නැගෙන්නා වූ ස්තුතිය අපේ හදවත් වලින් නැගෙන්නා වූ නමස්කාරය වඩා අපි ඔසවන්නට යනවා අපි සිහි කරමු උන්වහන්සේගේ ප්‍රේමය මේ සන්ධ්‍යාවේ උන්වහන්සේගේ වචනේ යෙසායා පොතේ 53 වෙනි පරිච්ඡේදයේ කතා කරනවා සැබවින්ම උන්වහන්සේ උත්සුලා ගත්තේ අපේ දුකයි උන්වහන්සේ දරාගත්තේ අපේ ශෝකයයි කියලා මේ සන්ධ්‍යාවේ මේ නමස්කාරය අභිමුඛත්වයේ මා ඔබට කියන්න කැමතියි ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය ඒ යේසුස් වහන්සේ
ඔබගේ ශෝකය දරාගෙන අවසానයි. ඔබගේ වේදනාව, ඔබගේ රෝගය උන්වහන්සේ දරාගෙන අවසానයි. උන්වහන්සේ ඔබට අවැසි සුවය, සහනය, සමාදානය, ප්‍රේමය එදා ඒ කුරුසිය මත ඔබ වෙත නිදහස් කර අවසానයි. උන්වහන්සේව අපි නම දෙමින් උන්වහන්සේට කියමු ස්තුතියි යේසුනි. ඔබ වහන්සේ මා වෙනුවෙන් පූජාවක් වුණා. මගේ ශෝකය, මගේ වේදනාව, මගේ රෝගය ඔබ වහන්සේ දරා ගනිමින් ඔබ වහන්සේ මට නිදහස ගෙන දුන්නා. දෙවියන් වහන්සේ අද සන්ධ්‍යාවේ ඔබ කුමන කාරණා එක්ක පොරබදිමින් ඉන්නවා නම් ඔබ වේදනාවෙන්, කඳුලෙන් හෝ රෝගී තත්ත්වයන් වලින් දෙවියන් වහන්සේගේ අභිමුඛත්වය ඔබ බලාගෙන ඇති. උන්වහන්සේගෙන් පිළිතුරක්, උන්වහන්සේගෙන් සුවය, උන්වහන්සේගෙන් ඔබ යමක් බලාපොරොත්තු වෙන ඇති මේ සන්ධ්‍යාවේ. උන්වහන්සේගේ අභිමුඛත්වයේ මේ සන්ධ්‍යාවේ ඔබ ඒක ලබන්න. කිසි මිනිසෙක්ගෙන් ලබන්නට බැරිව තිබෙන ඒ ප්‍රේමය, කිසි මිනිසෙක්ගෙන් ඔබට ලබන්න බැරි නිදහස, සමාදානය ඔබට ලබන්න පුළුවන් එකම ස්ථානය යේසුස් වහන්සේගේ පාමුල පමණමයි. උන්වහන්සේට අපි ස්තුති කරමු. ඕ යේසුස්, ඔබ උසුලාගත්තේ මගේ දුකයි. ඔබ දරාගත්තේ මගේ හදවතේ තිබෙන ශෝකය. ඔබ තුවාල ලැබුවේ මා නිසායි. ඔබගේ සිරුර පොඩි කලේ මගේ අපරාධය නිසායි. යේසුස්, ඔබට ස්තුතියි. ඕ උන්වහන්සේට මහිමය දෙමින් අපි ගායනා කරමු. උන්වහන්සේව නම දෙමු. ඒ ප්‍රේමවන්ත දෙවියන් වහන්සේ අපේ නමස්කාරය ලබන්න, අපේ හදවතෙන් නැගෙන ස්තුතිය ලබන්න වටිනවා. හලෙලූයා ස්වාමී. උසුලාගත්තේ අපේ දුකයි, දරාගත්තේ අපේ ශෝකයයි. තුවාල ලැබුවේ අපේ අපරාධ නිසයි. කුරුසියට ගියේ අපේ පාප නිසයි. ඔබ උසුලාගත්තේ අපේ දුකයි, දරාගත්තේ අපේ ශෝකයයි. තුවාල ලැබුවේ අපේ අපරාධ නිසයි. කුරුසියට ගියේ අපේ පාප නිසයි. මුලා වෙලා අපගේ මාවත්වල හැරී ගියා. අප සැමගේ පැලවුම උදෙසා ඔබ මත අප අයුතුකම් දැරුවා. කස පහරින් ඔබ සිරුර ඉරෙන අතුරා. කටුවටුනින් ඔබ හිස සිදුරු වනතුරා. ඇන පහරින් ඔබ කුරුසියේ මැරෙන තුරා. මට ප්‍රේම කළා, සැබවින් ප්‍රේම කළා. කස පහරින් ඔබ සිරුර කටුවටුනින් ඔබ හිස සිදුරු වනතුරා. ඇන පහරින් ඔබ කුරුසියේ මැරෙන තුරා. මට ප්‍රේම කළා, සැබවින් ප්‍රේම කළා. මට ප්‍රේම කළා, සැබවින් ප්‍රේම කළා.
ස්වාමිනී ඒ ප්‍රේමයට නිමාවක් නෑ දෙවියන් වහන්සේ ඔබට ස්තුති මෙතරම් පියාණනි උතුම් වූ පූජාවක් ඔබ දරුවේ අප නිසාමයි යේසුනී බැටළුවන්සේ මුලාව සිටියා වූ අපි අපේ මාවත්වල හැරී ගියා වූ අපිට ඔබගේ ප්‍රේමය පමණමයි යේසුනී බලාපොරොත්තුව ගෙන දුන්නේ ස්තුති කරනවා ස්වාමිනී මහිමය स्तुति करना यीशुनी सीमावक नेती निमावक नेती प्रेमे तुलमा दरुवे ओमई लेवल मिलयन्मा मिलदीगन अप्पा पिया
ඒ ලේබල් මිලයෙන් පියාණනි ඔබ වහන්සේ ස්වාමිනී අපිව සදා කාලෙම ඔබගේ දරුවන් වෙන පිණිස නිදහස් කරගත්තා වූ දෙවියන් වහන්සේ ඔබට ස්තුතියි හැම මොහොතක හැම දිනකම ඔබයි අපේ ජීවිතේ යහපත කරන්නේ පියාණනි ස්වාමිනී ඔබයි අතුරෙන් පියාණනි අන්ධකාරයෙන් එළියට අපිව රැගෙන ආවේ ස්වාමිනී අපි ගන්නා හැම හුස්මකටම වඩා අපිට ළඟව සිටින්නේ ඔබයි පියාණනි ඔබට ස්තුති කරනවා යේසුනේ ජීවත් කරන්නේ ඔබ වහන්සේ අපේ ජීවිතයේ හැම අවස්ථාවකම සමහරක් විට මේ මොහොත වෙදී දෙවියන් වහන්සේ ඔබව රැගෙන ආ මාර්ගය ගැන ඔබට පුදුම හිතෙනවා ඇති කොහොමද මම මේ දේවල් පසු කරගෙන ආවේ මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය දෙවචනේ කියනවා දෙවියන් වහන්සේට ප්‍රේම කරන වහන්සේගේ අභිප්‍රායස කැඳුරු ලැබු හැම ජීවිතය ඔබ වහන්සේගේ යහපත පිණිස සියල්ල යහපත පිණිස ඔවුන්ගේ ජීවිත ශ්‍රේෂ්ඨ කරනවා මේ තේරුම් ගැනීම ඔබ තුළ තබන්න කැමතියි දෙවියන් වහන්සේට අවශ්‍ය ඔබ දෙවියන් වහන්සේට ප්‍රේම කරන මිනිසෙක් ලෙස උන්වහන්සේගේ කැමැත්ත කිරීම පමණයි අපි කියමු ස්වාමීන් වහන්සේ සුති ඔබ වහන්සේ අපේ දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපේ ස්වාමීන් වහන්සේ බයිබලයේ කියන වරක් අපි අන්ධකාරයේ සිටියා යක්ෂයාගේ මලපත්තේ නැත්තන් අපිට හොඳයි කියන මාර්ගවල අපි ගමන් කරා නමුත් ක්‍රිස්තුස් වහන්සේ කරුණ කොටගෙන උන්වහන්සේ විතර අපව ඇදගත් පමණක් නෙවෙයි සදාකාලික මාර්ගයක සදාකාලික දෙයක් ලබන පිණිස දෙවියන් වහන්සේ අපව කැඳවා තිබෙනවා ඒ නිසා කිමු ස්වාමීනි ඔබට ස්තුතියි ඔබ වහන්සේගේ ජීවනය නිසා ඔබ වහන්සේගේ මහත් වූ යහපත කරුණාව ඔබගේ දයාව නිසා මේක ඔබේ ජීවිතයේ උන්වහන්සේ මේ වේදී අත්දකින්න සලස්වලා ඔබ උන්වහන්සේගේ බලවත් බහුල අනුග්‍රහයක් දකින ජීවත් වෙන මිනිසෙක් වෙන්න කියන ස්වාමීනි ඔබට ස්තුතියි ඒ ඔබගේ ප්‍රේමයෙන් නිසා ඒ ඔබේ යහපත නිසා අපි උන්වහන්සේ මුත ස්තුති කරමුද හාලෙලූයා හාලෙලූයා ගෞරවයෙන් ස්වාමීනි අපි ඔබට ස්තුතිවන්ත වෙනවා ඔබගේ ප්‍රේමය නිසා ඔබ වහන්සේ අප වෙන මරුණ පමණක් නෙවෙයි ස්වාමීනි අපේ පාපයට අපේ ශාපයට අපේ රෝගයට අපේ ආයුතුකමට ස්වාමීනි ඔබ වහන්සේගේ ඒ ජීවනයේ ඔබ වහන්සේගේ පූජාව කරන කොටගෙන ස්වාමීනි සියල්ල නිදහස් කරලා ඔබ
ඔබ වහන්සේ අපට දී ඇති අනර්ග ඒ සුවය ගැන ස්තුති කරනවා. මයාඥා කරනවා දෙවි ස්වාමීන් අපි ඔබට ස්තුති කරමින් ඔබ වහන්සේ අප සමග නිසා අප තුල යහපත කරන දෙවියන් වහන්සේ ස්වාමීනි අපි ඔබට ස්තුති කරන අතර ගෞරව වේවා ස්වාමීනි ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය අප සමග සම්බන්ධ වෙන්න ඔබ දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ මේ තීරුම් ගැනීම ඔබ තුල තබන්න කැමැති. දෙවියන් වහන්සේ ඔබේ ජීවිතයේ බොහෝ දේවල් කරලා ඇති. ගණන් කරන්න බැරි තරම් දේවල් වචන වලින් කියන්න බැරි තරම් දෙවියන් වහන්සේ ඔබේ ජීවිතේ බොහෝ දේවල් කරලා ඇති. නමුත් මේ මොහොත වේදී දෙවියන් වහන්සේ තුල ඔබ මොන වගේ හදවතකින්ද වහන්සේ දැස බලන්නේ? මොන වගේ අතුලාන්තයද දෙවියන් වහන්සේ කරේ තබා තිබෙන්නේ? සමහර දේවල් ඔබේ ජීවිතේ අමතක වෙලා ඇති. ඒක අවස්ථාවකට ඔබ සීමා කරගත දෙයක් වෙන්න ඇති. ඔබේ අවශ්‍යතාවය, ඔබේ කාරණාව, එහෙම නැත්නම් අභියෝග ඉදිරියේ දෙවියන් වහන්සේට ඔබ සුබ කාරණාවක් වෙන්න ඇති. දෙවියන් වහන්සේ වට ඔබට පිළිතුරු දෙයි ඇති. මහත් දේවුන් වහන්සේ කරන්න ඇති. නමුත් මේ අවස්ථාව ඔබේ ජීවිතේ නැවත මේ බලපෑම ඇති කරන්න කැමතියි. එහෙම නැත්නම් මේ තේරුම් ගැනීම ඔබ තුළ ඇති කරන්න කැමතියි. දෙවියන් වහන්සේ නිරන්තරයෙන් බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේ තුළ ජීවත් වීම. උන්වහන්සේව සොයන සිත. උන්වහන්සේගේ කැමැත්ත කරන ජීවිතය. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, මා ඔබ ධෛර්යමත් කරන්න කැමතියි. ඔබේ ජීවිතයේ බොහෝ දේවල් සමග ඔබ පොරවදින කෙනෙක් වෙන්න ඇති. සමහරක් විට බොහෝ දේවල් ඔබේ ජීවිතේ ජය ගන්න කියන ස්ථානයක ඇති. ඒක ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ මේ මොහොතේ තබන්න කැමති නම්, එහෙම නැත්නම් උන්වහන්සේට ඔබේ කාරණාව ගෙනන්න කැමති නම්, මා සමග මේ තුරු මිනිත්තු කිහිපෙ දෙවියන් වහන්සේගේ හස්සට පියටත් වෙමු. සුදාත්මන් වහන්සේ ඔබට මෙහි කරයි. උන්වහන්සේ ඔබව ඔබේ ජීවිතයේ අවශ්‍ය දේ ඔබ තුල උන්වහන්සේ කරන්න බලා සිටිනවා. අවශ්‍ය කදේ ඒ දෙවියන් වහන්සේට මේ කාලීඩ හරිමුද මෙතුරු මිනිත්තු කිහිපෙක ස්වාමීනි මට අවශ්‍යයි. මම පොරබදින මගේ ජීවිතේ මම බලාපොරොත්තු වෙන දේ ඉදිරිය ඔබ වහන්සේගේ හස්තයක් දකින්න. මේක උන්වහන්සේගේ අභිමුඛත්වයේ ඒ අත්දැකීම කරගන්න. ඔබේ ස්ථානයේ ඉඳලා ඔබේ වචන දෙවියන් වහන්සේ රොසවන්න. ඔබේ කාරණාවල් දෙවියන් වහන්සේගේ පාමුල තබන්න. බයිබලයේ කියනවා සියල්ල දෙවියන් වහන්සේගේ ගෞරවය පිණිස උන්වහන්සේ කරන දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ මහිමය පිණිස උන්වහන්සේ කරන දෙවියන් වහන්සේ. මේක ඔබේ ජීවිතය අත්දකින්න නම් ඔබ දෙවියන් වහන්සේට මේ කාරණාව බාර දෙන්න සූදානම්ද? ස්වාමීනි මට අවශ්‍යයි. මම බලාපොරොත්තු වෙනවා ඔබ වහන්සේගේ හස්තය, ඔබගේ පිළිතුර, ඔබගේ ආශිර්වාදය උන්වහන්සේ ඉදිරියේ. මේ ප්‍රමණයි කියන්න තිබෙන්නේ. නමුත් ඔබ තුල ඒ හදවත ඒ ස්වාමීන් වහන්සේ තුල තබන විපාසය තබා ගන්න. ස්වාමීන් වහන්සේ ඔබට උපකාර කරන්න කියලා අපි මොහොත උන්වහන්සේගේ පාමුල අපේ කාරණාවල් උසමුද මේ රාත්‍රියේ නැත්නම් මේ කාලේ දේව අභිමුඛත්වයේ ඔබේ ජීවිතය අත්දකින්න කාලයක්. දෙවියන් වහන්සේගේ බලවත් හස්තය අත්දකින්න කාලයක්. ශුද්ධාත්මයන් වහන්සේ ඔබට මෙහි කරන කාලයක්. උන්වහන්සේගේ ආත්මයන් වහන්සේ ඔබ තුල ඒ දේ කරන්න බලවත්ව සිටිනවා. ඔබ උන්වහන්සේට දැහැලා කියනවා ස්වාමීනි මට අවශ්‍යයි ඔබ වහන්සේගේ ක්‍රියාවත් දකින්න. මට අවශ්‍යයි ඔබගේ බලයේ හස්තයක් දකින්න. මට අවශ්‍යයි ඔබගේ මෙහෙවර ඔබ වහන්සේගේ බලවත් වූ ඒ ස්පර්ශයක් දකින්න. මට අවශ්‍යයි ඔබ වහන්සේ මා තුල ක්‍රියා කරන බව දකින්න. ස්වාමීනි ඔබ වහන්සේ මට අතගසන්න, මා තුල ක්‍රියා කරන්න. මගේ ජීවිතයේ කාරණාව මේකයි. මගේ ස්වාමීනි ඒ අභියෝගයේ මේ කාරණාවයි. මගේ ස්වාමීනි පොරබැදීම මේ දේ මම ඔබේ අභිමුඛත්වයේ තබන්න යනවා කියලා උන්වහන්සේට කියන්න. හාලෙලූයා. ගෞරව වේවා. රිකමමා ශන්දේ ලකමා ශයන්දෝ ලොමොරෝ කොමොරි මම ශිබිබිකියන්දේ. ස්වාමීනි අපි ඔබට ස්තුති කරනවා. ඔබගේ අභිමුඛත්වයේ හැම ජීවිතයක්, හැම ඔබගේ දරුවේ ස්වාමීනි ඔබ දෙස බලන ඔබගේ පාමුල හැම කාරණාවක් තබන හැම ජීවිතයක් අපි ඔබේ පාමුල තබන අතර දෙවි ස්වාමීනි ඔබේ පුත්‍රයා මහිමයට පමුණුව පිණිස හැම ජීවිතයක් මත ඕන් ඔසවන සියල්ල මත ඔබගේ ජය, ඔබගේ පිළිතුරු, ඔබගේ ආශිර්වාදය අපි ඔබ මතයි දෙන අතර ස්වාමීනි දෙවි ඥානනි අපි ඔබ වහන්සේගේ බලවත් හස්තයට ජීවමාන ඔබගේ බලවත් වූ ඒ බලවත්යේ ස්වාමීනි ඔබ වහන්සේගේ ක්‍රියාව ඔවුන්ගේ ජීවිතවල දකින්න සරස්ව මැනව අපි ඔබට ස්තුති කරනවා. සියලු මහිමය, සියලු ගෞරවය, සියලු ප්‍රශංසාව අපි පුද කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ආමේන්. හalleluya. නැවතත් යේසුස් වහන්සේගේ නාමයෙන් ආදරෙන් මේ මොහොතේ ඔබ හැම කෙනෙක් පිළිගන්න කැමැති. මම විශ්වාස කරනවා මේ දේව අභිමුඛත්වය මේ ජීවිතේ
අනර්ගදේ උන්වහන්සේගේ හස්තය තුල බාත් දකින්න වෙති. තවත් විදිහට මා ඔබට කියන්න කැමතියි. දෙවියන් වහන්සේ නිරන්තරයෙන් ඔබේ ජීවිතේ උන්වහන්සේට අවශ්‍යයි. ඔබ බලාපොරොත්තු වෙන දේ කුමක් වෙතත් ඒක ඔබේ ජීවිතයේ අවශ්‍යතාවයකට වඩා එහෙම නැත්නම් ඔබ ඉන්න ස්වභාවය එහෙම නැත්නම් ඔබේ ජීවිතේ ඔබ පුරබදින ඔබේ ජීවිතේ යමක් සමග ඔබ ගමන් කරන මිනිසෙක් වෙන. නමුත් දෙවියන් වහන්සේ මේ හැම දෙයකට වඩා අනර්ගම දේ දෙවියන් වහන්සේ කරන දෙවියන් වහන්සේ. ඒක අපි උන්වහන්සේ ගායනා කරේ ස්වාමිනී ඔබගේ ප්‍රේමයේ සීමාවක් නැහැ. ඔබගේ ප්‍රේමයේ තරම් අනර්ග ප්‍රේමයක් තවත් නැහැ කියලා. මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය මම කැමති මේ වැදගත් බීජය ඔබ තුල තිබෙන තවත් විදිහට කියන්න කැමති. මේක ඔබ තුල දැනටම තිබෙනවා. නමුත් සමහර දේවල් අපේ ජීවිතේ අපි දෙවියන් වහන්සේ තුල යන ගමන තුල අපි හිතනවා දැන් මගේ ගමන මට යන්න පුළුවන්. දැන් මම දන්නවා මේ ගමන කරන්න. නෑ මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය. උන්වහන්සේට අවශ්‍ය නිරන්තරයෙන් අපි උන්වහන්සේ මත යැපෙන ජීවිතයක් ගත කිරීමයි. උන්වහන්සේ අපේ පියාණන් වහන්සේ පමණක් නෙවෙයි. උන්වහන්සේ අපට මඟ පෙන්වන පමණක් නෙවෙයි. උන්වහන්සේ අපේ ජීවිතේ ආශිර්වාද කරන පමණක් නෙවෙයි. නිරන්තරයෙන් උන්වහන්සේ තුල උන්වහන්සේ මත ජීවත් වීම උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා. සමහර දේවල් ඔබේ ජීවිතේ ඔබ පසු කර පැමිණෙන්න ඇති. බොහෝ දේවල් ඒක අභියෝගයකට වඩා ඔබේ ජීවිතේ විසඳ ගන්න බෑ කියන දෙයකටත් වඩා සමහර දේවල් ඔබ පැත්තක එහෙම නැත්නම් ඔබට බෑ කියලා ඔබ අතහරපු දේවල් පවා දෙවියන් වහන්සේ ඔබට ජයග්‍රහණයටත් වඩා ඔබට ස්වාමීන් වහන්සේ තුල ඒ හැම දෙයක් යහපත හරවලා ඇති. මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය අද මේ මොහොතේ ඔබේ ජීවිතේ මේ තේරුම් ගැනීම දෙන්න කැමතියි. ඔබ දෙවියන් වහන්සේව අදහනවා කියන තැනට ආපුවන් පස්සේ ඔබට තිබෙනවා දෙවියන් වහන්සේ තුල මේ ගමන තුල හැම දවසක්ම ජීවිතේ හැම අවස්ථාවක්ම ඒක ඔබේ ජීවිතේ සමහරක් විට ඔබ උන්වහන්සේට කියන්නේ ස්වාමීනි මම වහන්සේව අදහනවා. මට අවශ්‍යයි වහන්සේව নমස්කාර කරන්න. මට අවශ්‍යයි වහන්සේව ගමන් කරන්න. මට අවශ්‍යයි වහන්සේ තුල බලවත් දෙයක් දකින්න. නමුත් ඔබේ ජීවිතේ මේ කාරණාව කොපමණ දුරට ඔබ අත්දකින මිනිසෙක්ද? මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය දේවචනේ කතා කරනවා නෝවා ගැන. ඊට අනාර්ග කොටසකට අද දවසේ ඔබ රැගෙන යන්න කැමතියි. බයිබලයේ කියනවා එබ්‍රේ පොතේ 11 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදයේ කියනවා ඇදහිල්ලෙන් නෝවා ඒවනතුරු නුදුටු දේ ගැන දෙවියන් වහන්සේ විසින් දන්වනු ලැබ දේව බයෙන් පෙළඹී තමාගේ පවුල ගැලවීමට නැවක් සෑදුවේ කියලා කියනවා. මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය දැන් මේ කියන සිදුවීම නැත්නම් මේ දේ සිදුවෙද්දී ඔවුන් මෙවැනි අත්දැකීමක් ඔවුන්ගේ ජීවිතේ අත්දැකලා තිබෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේ පොළොව මත උන්වහන්සේ මේ කතා කරන මේ සිදුවීම මත ඊට කලින් එවැනි කිසිදු අත්දැකීමක් ඔවුන් අත්දැකලා තිබෙන්නේ නැහැ කියලා කියනවා. කොටින්ම කියනවා නම් දෙවියන් වහන්සේ නෝවලව උන්වහන්සේගේ ක්‍රියාව සිදු කරන පිණිස එහෙම නැත්නම් උන්වහන්සේගේ බලවත් හස්යන් මිනිස්සුත් දකින පිණිස උන්වහන්සේ නෝවගේ ජීවිතයේ තෝරාගත්ත පමණක් නෙවෙයි දෙවියන් වහන්සේට අවශ්‍ය වුණා ඒ කාරණාව තුළ නෝවාගේ ජීවිතයේ මේ මහත් දේ කරන්නට. තවත් විදිහට කියනවා නම් ඔබේ මගේ ජීවිතයේ දෙවියන් වහන්සේට අවශ්‍ය මේ කාරණාව තුළයි මහත් දේ කරන්නට. අපි කියයි සැබවින් දෙවියන් වහන්සේ මහත් පුදුම දේ කරනවා. නමුත් ඔබේ ජීවිතයේ ඇදහිල්ලේ බීජ ඔබ කොපමණ දුරට වර්ධනයට රැගෙන යන මිනිස්සෙක්ද? සමහර කාලවල වලදී අපි හරි ආසයි අපි අමාරුයි කියන එහෙම නැත්නම් අපිට බෑ කියන අවස්ථාවල් වලදී දෙවියන් වහන්සේට කතා කරන්න දෙවියන් වහන්සේ මත යැපෙන්න මේක තමයි මනුෂ්‍ය ස්වභාවය. නමුත් මා ඔබ තුල මේ බලපෑම ඇති කරන්න කැමතියි. ජීවිතේ මුණ දෙන හැම කාලයක්ම ඔබට විශ්වාසයක් තිබෙන්න අවශ්‍යයි. ඔබ තුල සහතිකයක් තිබෙන්න අවශ්‍යයි. හෙබ්‍රේ පොතේ කතා කරනවා වගේ ඇදහිල්ල නම් බලාපොරොත්තු වන දේවල් ගැන සහතිකය නොදක්නා දේවල් ගැන ඔප්පුවයි කියලා කියනවා. සමහර දේවල් ඔබට සහතිකයකට වඩා ඔබට ස්ථීරකමක් ඇති. මේක මෙහෙම කරොත් පිළිතුරක් තිබෙනවා. මේකට මම මේ විදිහටයි වැඩ කරන්න අවශ්‍ය තිබෙන්නේ. එහෙම නැත්නම් මේක උදෙසා මම ගමන් කරන්න ඕනේ මේ විදිහටයි. නමුත් ඒ ඔක්කොම ඔබට පෙනෙන ඔබට ඔබේ ජීවිතයේ ඔබේ අත්දැකීම් මත එහෙම නැත්නම් ඔබට ඇහිලා තිබෙන දේවල් මත ඔබ ක්‍රියා කරන ආකාරය. නමුත් දෙව වචනේ කියනවා ඇදහිල්ලෙන් දෙවියන් වහන්සේගේ වචනේ කියන්නේ ඒකයි 11 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදේ කියනවා ඇදහිල්ලෙන් නෝවා ඒවනතුරු
නුදුරු දේ ගැන යම් ඉදිරි කරනවා දෙවියන් වහන්සේ විසින් දන්වන දේ එහෙම නැත්නම් දේව බයින් පෙළවි තමාගේ පවුල ගැලවීමට නැවක් සෑදුවේ කියලා කියනවා. මා ආරම්භයේම කිව්වා නොව පමණක් නෙමෙයි මේ පොළවේ ජීවත් වුණු ඒ කාලේ කිසි මිනිසෙක්ට මේ අත්දැකීම තිබෙන්නේ නැහැ. ඔවුන් නැවක් තියා අඩුම තරමේ එවැනි දෙයක් ඔවුන්ගේ ඇස් වලින් දැකලා තිබෙන්නේ නැහැ. නමුත් ඒ වචනේ කියනවා දෙවියන් වහන්සේ නොවට කියනවා මේ දේ කරන්න කියලා. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, අද බොහෝ වෙලාවට ඔබේ ජීවිතේ කාරණා දෙස ඔබ බලන්නේ මොන වගේද? ඔබ දකින දේ මතයි. එහෙම නැත්නම් ඔබට ඇහෙන දේ මතයි. තවත් විදිහට තව කෙනෙක්ගේ අත්දැකීම මත අපි හිතනවා මේක මේ විදිහටයි වෙන්නේ, මේ විදිහටයි සිදු වෙලා තිබෙන්නේ කියලා. නමුත් බයිබලයේ කියන ඊට වඩා වෙනස් ආකාරයේ දෙයක්. මේ ඇදහිල්ලේ බීජය ඔබ තුල ස්වාමින් වහන්සේගේ ආත්මයන් වහන්සේගේ බලවත් වූ මඟ පෙන්වීම මත ඔබ තුල පුරුදු කරන්න කැමතියි. සමහර දේවල් ඔබ පසු කර ගමන් කරයි. ඕ ස්වාමින් වහන්සේ මා එක්ක ඉන්නවා. උන්වහන්සේ ජීවමානයි. උන්වහන්සේ පිළිතුරු දෙනවා. නමුත් ඇදහිල්ලේ ජීවිතයේ ඒක ඉතා වැදගත්. ඇදහිල්ලේ බීජය ඔබ තුල වර්ධනය වීම උන්වහන්සේ අපේක්ෂා කරනවා. ඒකයි උන්වහන්සේගේ වචනේ උන්වහන්සේ ඇදහිල්ල යම් දෙයකට කියනවා අබෑටයක් තරම් ඇදහිල්ලක් තිබෙනවා නම් මහත් දේ කරන්න හැකියාව තිබෙනවා. නමුත් මම ඔබෙන් මේ ප්‍රශ්නය අහන්න කැමතියි. ඔබ තුල තිබෙන ඇදහිල්ල මොනතරම් දුරට ඔබ වර්ධනය කරගෙන තිබෙනවද? ඒ ඇදහිල්ල ඔබේ ජීවිතේ වර්ධනයක් උදෙසාද? එහෙම නැත්නම් ඒ ඇදහිල්ල ඔබේ ජීවිතේ ඒ ස්ථානයේද? නැත්නම් ඔබ තාමත් ඔබේ ජීවිතයේ ඇදහිල්ලේ බීජය සමග ඔබ එකතැන සිටින මිනිසෙක්ද? දෙවචනේ කියනවා උපති පොතේ 6 වෙනි පරිච්ඡේදය මාව රැගෙන යන්න කැමැති. මේ සිදුවීම ඉතා අනර්ග අලංකාර සිදුවීමක් වගේම අද ඔබටත් මටත් දෙවියන් වහන්සේගේ දරුවන් හැටියට උන්වහන්සේගේ පැමිණීම දක්වා උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ එපමණයි. බොහෝ දේවල් ඔබ පසු කර ගමන් කරයි. බොහෝ දේවල් ඔබේ ජීවිතේ ඔබ අත්දකි. නමුත් ඇදහිල්ලේ ජීවිතේ ඉතාමත් වැදගත්. ඇදහිල්ලේ ජීවිතේ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ දරුවෙක් ලෙස උන්වහන්සේ නිරන්තරයෙන් බලාපොරොත්තු වෙනවා. බයිබලයේ කියන උපති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ මේ සිදුවීම දිහා හැරලා බලද්දී ඉතා අනර්ග දෙයක් සිදු වෙනවා. මම කැමති මේ කොටසට මේ විදියට ඔබේ මනසේ පණිවිඩය තබන්න. බදන්නවද නෝවා ඇතුළු මේ පවුලට දෙවියන් වහන්සේ ජලගල්ම කරුණු කොටගෙන ඔවුන් ගලවගත්ත පමණක් නෙවෙයි මේ නෝවාගේ කාලේ හිටපු හැම මිනිස්සෙක්ටම ජලගල්ම කරුණු කොටගෙන විනාශය පැමිණියා කියලා කියනවා. මේක පුදුම දෙයක්. තවත් විදිහට කියන්න කැමති එකම දෙයක් කරුණු කොටගෙන එක ආයකට එහෙම නැත්නම් එක පවුලකට දෙවියන් වහන්සේගේ ගැලවීම ලැබුණා. එහෙම නැත්නම් උන්වහන්සේ උන් ආරක්ෂා කරා. ඒ දේම කරුණු කොටගෙන මුළු මහත් එහෙම නැත්නම් අන්ධකාරයේ එහෙම නැත්නම් දෙවියන් වහන්සේට විරුද්ධව වැඩ කරන හැම මිනිසෙක්ටම ඔවුන්ගේ ජීවිතවලට ඉරම එහෙම නැත්නම් ඔවුන්ට අත්දකින්න උණු කාරණාව ඉතා භයානකයි. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රයෝ, සමහර දේවල් ඔබ පසු කර ගමන් කරයි. නමුත් දෙවියන් වහන්සේගේ වචනේ කියන මේ දේ ඔබේ ජීවිතය ඔබ මතක තබා ගන්න අවශ්‍යයි. දෙවියන් වහන්සේ ඔබේ ජීවිතේ කරන දේට වඩා උන්වහන්සේ ඔබේ ජීවිතේ කරන්න යන දේට වඩා උන්වහන්සේ ඔබ තුල ජීවමානව ඉන්නව ඔබට සහතිකයක් ඇති. නමුත් ඇදහිල්ලේ ජීවිතය ඔබ වර්ධනය කරගන්න අවශ්‍යයි. ඔබ ගමන් කරනවා නම් ඕ ස්වාමීන් වහන්සේ ඔබත් එක්ක ඉන්නවා. සැබවින් උන්වහන්සේ ඔබත් එක්ක ඉන්නවා. උන්වහන්සේගේ ආත්මත් ඔබ සමග තිබෙනවා. උන්වහන්සේ ඔබට ප්‍රේම කරනවා. ඒ ඔක්කොම ඇත්ත. නමුත් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා. බයිබලයේ කියනවා උන්වහන්සේ ප්‍රසන්න කරන්න බෑ අපේ ජීවිතේ කාරණාව නැත්නම් අපි ප්‍රසන්න කරනවා කියලා කියන්නේ උන්වහන්සේගේ ආත්මය උන්වහන්සේ කෙරෙහි බලාසුන මනුෂ්‍යයන් වෙන්න අවශ්‍යයි. දැන් බයිබලයේ මේ සිදුවීම දෙස ඔබ රැගෙන යන්න කැමැතියි. බයිබලයේ කියන උපති පොතේ 6 වෙනි පරිච්ඡේදයේ දෙවියන් වහන්සේ නොවට කතා කරලා කියනවා 6 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයේ කියනවා මාංශ මුසියල්ලන් කර්ණ කොටගෙන පොළොව බලහත්කාරයෙන් පිරී තිබෙන බැවින් ඔවුන්ගේ අන්තිමේ මා ඉදිරියට පැමිණ තිබේ. බලව මම ඔවුන් පොළොව හා සමග විනාශ කරන්නෙමි කියලා කියනවා. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, මේ කතා කරන පොළොව ගැන නෙවෙයි කියන්නේ බයිබලයේ. යම් විදියකට මේ ලෝකේ මවන්නත් කලින් උන්වහන්සේ යමක් මේ පොළොවේ විනාශ කළ දැම්මා. එහෙම නැත්නම් නපුරු දුෂ්ට වූ ඒ પરම්පරාව විනාශ කළ දැම්මා කියලා කියනවා. ඔවුන්ගේ පාපයේ අධිකකම නිසා ඔවුන් දෙවියන් වහන්සේගේ හඬට කීකරුනේ නැහැ. දෙවියන් වහන්සේගේ කැමැත්ත කරේ නැහැ. ඔවුන්ට හොඳයි කියන ආකාරයෙන් ජීවත් වුණා කියලා කියන්නේ. නමුත් මම ඔබ තුල මේ නෝවාගේ ජීවිතයේ මේ කාරණා කිහිපය ඔබේ මනසේ තබන්න කැමතියි. ඒ තමයි බයිබලයේ අපි කියපු කොටසක ඇදහිල්ලෙන් නෝවා
දෙවියන් වහන්සේ කීපු දෙයට ඇහුම්කන් දුන්න පමණක් නෙවෙයි. ඔහුට පුළුවන් වුණා දෙවියන් වහන්සේ බලාපොරොත්තු වුණු ජීවිතයේ ඔහුගේ ජීවිතයේ යමක් පිණිස ගොඩනගා ගන්නට. සමහර දේවල් ඔබ දෙවියන් වහන්සේට ඇහුම්කන් දෙයි. ඕ දෙවියන් වහන්සේ මට කතා කරනවා. දෙවියන් වහන්සේ මගේ ජීවිතේ මේ දේ බලාපොරොත්තු වෙනවා. නමුත් ඔබ ඔබේ ජීවිතයේ ඒ ඇහුම්කන් දීම මත උන්වහන්සේ බලාපොරොත්තු වෙන දේ ඔබේ ජීවිතේ ඉෂ්ට කරනවාද? දැන් බයිබලයේ කියනවා නෝවට කියනවා නැවක් හදන්න උන්වහන්සේ මේ නැව ගැන කතා කරද්දී උන්වහන්සේ කියනවා මේ විදිහට හදන්න කියලා. ඔබ පස්සේ කියවන්න 17 වෙනි පදේ ඉඳලා බයිබලයේ කියනවා 17 වෙනි පදේ දක්වා එතන කියනවා නෝවට කියනවා මේ විදිහට නැව හදන්න. මේ විදිහට කරන්න කියලා. නෝව ඇස් වලින් දැකලවත් තිබෙන්නේ නැහැ. අඩුම තරමේ නැවක් තියා කොහොමදවත් කියලා දන්නේ. නමුත් දෙවියන් වහන්සේ කීපු දේ ඕක කරන්න පටන් ගත්තා කියලා කියනවා. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, මා එක කාරණාවක් ඔබේ මනස දමන්න කැමතියි. ඔබ දෙවියන් වහන්සේ විශ්වාස කරනවා ඇත්තේ ඔබේ ජීවිතේ කාරණාවක් ඕ එහෙම නැත්නම් ඊට වඩා දෙයක් ඔබේ ජීවිතේ අත්දැකපු නිසා වෙන්න ඇති. සමහරක් විට ඒක ඔබේ ජීවිතේ කවදාවත් පිළිතුරක් නැහැ කියන ස්ථානයක හිටපු දෙයක් වෙන්න ඇති. නමුත් අද ඔබේ ජීවිතේ දෙවියන් වහන්සේ විශ්වාස කරන්නේ ඔබ දකින්න දෙයක් මතද? එහෙම නැත්නම් ඊට එහායින් ගිහපු නෑ දෙවියන් වහන්සේට පුළුවන් මගේ ජීවිතේ උන්වහන්සේගේ ක්‍රියාව සිදු කරන්න. මා ඔබ මේ උදෙසා ගොඩනගන්න කැමතියි. යම් විදිහට නෝවා ගැන කතා කරලා කියන්නේ ඒකයි. නෝවා නුදුරුදී විශ්වාස කරා. බයිබලයේ කියනවා මේ වෙදේ කිසිවෙක් දැකලා තිබෙන්නේ වර්ෂාවක්වත් අඩුම තරමේ එවැනි අත්දැකීමක් ඔවුන්ගේ ජීවිතේ අත්දැකලා තිබෙන්නේ නැහැ. නමුත් බයිබලයේ කියනවා නෝවා විශ්වාස කරා දෙවියන් වහන්සේ මේ කියන දේ උන්වහන්සේ කරන්න විශ්වාසවන්තනියයි. උන්වහන්සේ දේ කරන්න බලවත් දෙවියන් වහන්සේ. දැන් සමහර දේවල් ඔබේ ජීවිතේ ඔබ විශ්වාස කරගෙන ඉන්නවා ඇති. ඕ දෙවියන් වහන්සේට පුළුවන්. නමුත් ඔබ මේ අත්දැකීම තුළ ගමන් කරද්දී කිසිදු දෙයක් වෙන්නේ නැහැ වගේ වෙන්න පුළුවන්. පිළිතුරක් නැහැ වගේ වෙන්න පුළුවන්. ඒ අත්දැකීම ඔබව යම් විදිහකට මනුෂ්‍යයන්ට යම් විදිහකට ඔබව අපහසුතාවයට පත් කරන වගේ එහෙම නැත්නම් ඔබව ලැජ්ජාවට පත් වෙනවා වගේ අත්දැකීමක් වෙන්න ඇති. සමහරකට මිනිස්සු මෙන්නෝවට කිව්වා වගේ right වේලු කරනවා වෙන්න පුළුවන්. කෝ දෙවියෝ එහෙම නැත්නම් කෝ දෙවියන් වහන්සේ. බයිබලයේ කියනවා මේ දේ සමග දෙවියන් වහන්සේ නෝව සමග ඒ ගිවිසුමක් ඇති කරගන්නවා. ඒ තමයි නුඹ පමණක් නෙවෙයි නුඹේ මුළු පවුල කලවන්ට යනවා කියලා. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, මා ඔබ ධෛර්යමත් කරන්න කැමතියි. ඔබේ ඇදහිල්ලයි දෙවියන් වහන්සේ ඔබව ගලවන්ට යන වෙන කිසිවක් නිසා නෙවෙයි. මේ පොළොවේ බොහෝ දේවල් ඔබේ ජීවිතේ ඔබ අත්දැකලා ඇති. ඔබ අත්දැකීමෙන් ගමන් කරනවා ඇති. ඒ වචනේ කියනවා සියල්ලෙන් දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කර තිබෙනවා. ඒක සැපයීම පමණක්ම නෙවෙයි. ඒක සුවය පමණක්ම නෙවෙයි. ඒක ඔබේ ජීවිතේ අභියෝගයට ජයග්‍රහණයක් පමණක්ම නෙවෙයි. දෙවියන් වහන්සේ තුල ඔබට ස්ථීරකමක් තිබෙන්න අවශ්‍යයි. එවැනි වාතාවරණයක් පසු කර ගමන් කරන මොහොතේදී දෙවියන් වහන්සේ මගේ ජීවිතේ මේ හැම දෙයකට වඩා විශ්වාසවන්තව ඉන්නවා බලවත් දේ කරන්න. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, මේක අත්දැකීමක් නෙවෙයි ඔබේ ජීවිතේ. මේක ඔබේ ජීවිතේ ස්වාමීන් වහන්සේ තුල යන ගමන තුල ස්ථීරකමට එන්න අවශ්‍යයි. දෙවියන් වහන්සේට පුළුවන්. අද බොහෝ මිනිස්සු ඔවුන්ගේ ජීවිතේ දේවල් කරේ බලාපොරොත්තු වෙන්නේ ටිකක් වෙනස් ආකාරයක. ඔවුන් හිතනවා හැම දෙයක්ම හොඳට තිබෙන්න අවශ්‍යයි. හැම දෙයක්ම අලංකාරව තිබෙන්න අවශ්‍යයි. හැම දෙයක්ම බලාපොරොත්තු වෙන විදියටම ගොඩනැගෙන්න අවශ්‍යයි. මගේ ප්‍රිය සෙනෙහවන්ත මිත්‍රය, ඒ හැම දෙයක්ම ඔවුන් මනසෙන් ඔවුන්ගේ හදවතේ ගොඩනැගුණු දෙයක්. ඔවුන් හිතනවා මේක මේ විදියටයි සිදු වෙන්න අවශ්‍ය තිබෙන්නේ. නමුත් දෙවියන් වහන්සේ ක්‍රමය වෙනස්. දෙවියන් වහන්සේට අවශ්‍යයි උන්වහන්සේගේ ක්‍රමයට උන්වහන්සේගේ ක්‍රියාව සිදු කරන්න. බයිබලයේ එකයි කියන්නේ එක සෙනගකට එහෙම නැත්නම් මේ පවුලට වතුර කරුණු කොටගෙන ගලව ගත්තා. නමුත් ඒ පොළවේ හිටපු අනිත් මනුෂ්‍යයන්ට යම් විදිහට වතුර කරුණු කොටගෙනම ඔවුන් විනාශයටපත් වුණා කියලා කියනවා. එක දෙයක් දෙවියන් වහන්සේ පාවිච්චි කරේ. එකම කාරණාවක් දෙවියන් වහන්සේ කරේ. උන්වහන්සේ ක්‍රම දෙකකට ක්‍රියා කරන්න ගියේ නැහැ. නමුත් මා ඔබ ධෛර්යමත් කරන්න කැමතියි. අපි මොනවාද උත්සාහ කරන්නේද? අපි කියනවා නෑ දෙවියන් වහන්සේට පුළුවන්. නමුත් මටත් තියෙනවා ක්‍රමයක්. මම දන්නවා විසඳ ගන්න. මම දන්නවා පිළිතුරු ලබන්න. මම දන්නවා මගේ ජීවිතයේ අත්දැකීම් මත දේවල් ලබා ගන්න. ඒක අපේ ක්‍රමය, අපේ හැකියාව, අපේ අත්දැකීමයි. ඒවා සාර්ථකත්වයට වඩා අසාර්ථකත්වයට රැගෙන යන්නේ. ඒවා පරාජයට රැගෙන යන්නේ. ඒවා සමහරක් විට අපේ ජීවිතේ අපි අත්දැක බලන අවස්ථාවේදී අපි හිත තේරෙනවා
ඒ වගේ ප්‍රයෝජනයක් නැහැ කියලා. නමුත් මා ඔබ ධෛර්යමත් කරන්න කැමතියි. දෙවියන් වහන්සේ නෝවට කිව්වුදේ ඔව් අකුරටම ඉෂ්ට කරා කියලා කියනවා. ඔව් සැක කරන්න ගියේ නැහැ. ඔව් දෙවියන් වහන්සේගේ ප්‍රශ්න කරන්න ගියේ නැහැ. ඔව් මිනිස්යන් ඉදිරියේ පැකිලෙන්න ගියේ නැහැ. මිනිස්යන් ඔව් දිහා බලලා සමච්චල් කරද්දී ලැජ්ජාවට පත් කරද්දී ඔව් මිනිස්යන් දිහා බලලා අධෛර්යමත් වෙන්න ගියේ නැහැ. නමුත් මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය බයිබලයේ 18 වෙනි පදයේ ඉඳලා කියනවා එතන කියනවා යමිදරක ඒ නුඹ සමග මාගේ ගිවිසුම පිහිටවන්නේ මේ. නුඹද නුඹ සමග නුඹේ පුත්‍රයෝද නුඹේ භාර්යාවද නුඹේ පුත්‍රයන්ගේ භාර්යාවද නැවත ඇතුල් වන්නෝය. තවද මාංශමය පණ ඇති සියල්ලන්ගෙන් නුඹ සමග පණ ඇතුව තබා ගන්නා පිණිස එක එක වර්ගයේ ගෑනු පිරිමි දෙදෙනෙකු බැගින් නැවත ගෙන ආපන්න. ඒ වර්ගයේ පක්ෂින්ද ඒ වර්ගයේ සිව්පාවන්ගෙන්ද භූමියේ බඩගා යන ඒ වර්ගයේ සියල්ලන්ගෙන්ද පණ ඇතුව තබා ගන්න පිණිස සියලු වර්ගවලින්ම දෙදෙනෙක් බැගින් නුඹ වෙතට පැමිණෙන්නෝය. කන්නා වූ සියලු ආකාර ආහාරයෙන් නුඹ වෙතට රැස් කරගනින්න. ඒවා නුඹටද උන්ටද භෝජන පිණිස වන්නේ යයි කීසේක. 22 වෙනි පදයේ මාමසන් කරන්න කැමති. එතන කියනවා නොවා එසේ කලේය දෙවියන් වහන්සේ ඔහුට අනකල සියල්ල ලෙස ඔහු කලේය. ආමෙන් කියමුද? හලෙලූයා. දැන් මා අවසන් වශයෙන් මේ කාරණාව තබන්න කැමතියි. අපි කැමති දෙවියන් වහන්සේ කියන දේ කරන්නට. අපි කැමති දෙවියන් වහන්සේගේ පිළිතුරු ලබන්නට. අපි කැමති දෙවියන් වහන්සේගෙන් යමක් අපි බලාපොරොත්තු වන දේ ඉදිරියේ උන්වහන්සේ දකින්න. නමුත් අපි සමහර දේවල් වලදී අපි හිතනවා මේක මේ විදියටයි වෙන්න ඕන. මේකයි මේ විදියටයි උන්වහන්සේ කරන්න අවශ්‍ය තිබෙන්නේ. නෑ දෙවියන් වහන්සේ ක්‍රමයේ වෙනස්මයි කිව්වේ. බයිබලයේ කියන්නේ ඒකයි. නෝව ඇතුළු මුළු පවුලට වතුර කරනකොට ගැලවීම ගෙනාවා. නමුත් ඒ පොළවේ හිටපු එහෙම නැත්නම් අන්ධකාරයේ පාපේ ඔහුට හොඳයි කියන මාර්ග හිටපු ඒ සෙනගට ඒ වතුරම විනාශය ගෙනාවා කියලා කියනවා. සමහර දේවල් ඔබ පස්සට ඔබේ ජීවිතය හැරලා බැලුවොත් සමහර අත්දැකීම් ඔබේ ජීවිතේ ඔබට පාඩුවක් පමණක් එහෙම නැත්නම් ඔබේ ජීවිතේ අලාභයක් පමණක් සමහර දේවල් ඔබේ ජීවිතේ ඔබට අපරාධය කියන තැන්වල ඇති. නමුත් මේ මොහොත ඔබේ ජීවිතේ මේ බලපෑම ඇති කරන්න කැමතියි. ඔබේ ඇදහිල්ල එහෙම නැත්නම් ඇදහිල්ලේ බීජය ඔබ විසින් වර්ධනය කරගන්න අවශ්‍යයි. ඒක මොහොතකට පමණක් නෙවෙයි. ඒක ඔබේ ජීවිතේ කාරණාවකට පමණක් නෙවෙයි. ජීවිතයේ හැම මොහොතකම ඇදහිල්ලේ බීජය ඔබ තුල වර්ධනය කර ගැනීම ඔබගේ කාරණාවයි. මම නැවත ඔබව මේ කොටසෙන් ධෛර්යමත් කරන්න කැමතියි. බයිබලයේ කියනවා මේ අවස්ථාවේදී නොවා එසේ කළේ දෙවියන් වහන්සේ ඔහුට අනකල සියල්ල ලෙස ඔහු කළේය. බයිබලයේ කියනවා සියල්ල ලෙසයි. රයිට්? මේ කොටස ඉතා වැදගත්. අපි හිතනවා අපි සියල්ල කරනවා. අපි සියල්ල දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන දේ කියලා. නමුත් අපි සියල්ලට දේවල් එකතු කරන්න උත්සාහ කරනවා. අපි හිතනවා දෙවියන් වහන්සේ කිව්වා තමයි. නමුත් අපිටත් යමක් එකතු කරන්න තියෙනවා. අපිටත් යමක් කරන්න තිබෙනවා. අපිත් මේ දේ උත්සාහ යමක් කරන්න අවශ්‍ය නැහැ. දෙවියන් වහන්සේ ඉදිරියේ අපි උන්වහන්සේ කියපු දේ ඒ විදියටම කරනවා. ඒ විදියටම උන්වහන්සේ ඉදිරියේ අපි උන්වහන්සේ බලාපොරොත්තු වෙන දේ අපේ ජීවිතේ අපි ආරම්භ කරනවා. උන්වහන්සේට පුළුවන් ඔබ බලාපොරොත්තු වන දේට වඩා දෙවියන් වහන්සේගේ ක්‍රියාව ඔබේ ජීවිතය අත්දකින්න සලස්වන්න. ආමේන්. හලෙලූයා. මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය, මම නැවතත් ඔබ තුළ මේ බලපෑම ඇති කරන්න කැමැතියි. බොහෝ දේවල් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ ඔබ කොපමණ දුරට ඔබේ ජීවිතේ දෙවියන් වහන්සේ ජීවමාන බවද කියන තැනට වඩා උන්වහන්සේ ඔබ සමග ඉන්නවා කියන තැනට වඩා ඔබේ ජීවිතේ ඔබ ඇදහිල්ලේ දෙවියන් වහන්සේ තුළ ගමන් කිරීම, ඇදහිල්ලේ පවතීම, ඇදහිල්ලේ තුළ ස්ථිරව සිට ගැනීම. අපි මොහොතක් අපේ දෙනෙත් පියාගවුද මේ දේව අභිමුඛත්වේ. මම විශ්වාස කරනවා සමහර දේවල් ඔබේ ජීවිතේ ඔබ තේරුම් අරන් තිබ්බත් ඒක ඒ තේරුම් ගැනීමට වඩා ඔබේ ජීවිතේ අත්දැකීම තාමත් වැදගත්. මේ වචනේ කාරණා ඔබ තේරුම් ගත්ත මනුෂ්‍යෙක් වෙන්නේ ඕ ඇදහිල්ල නම් මේකයි. ඇදහිල්ල දෙවියන් වහන්සේ ප්‍රසන්න කරන්න යනවා. ඇදහිල්ල කියලා කියන්නේ ඒක උන්වහන්සේ ඉදිරියේ මම මගේ ජීවිතේ සාහතිකය. එහෙම නැත්නම් ඒක උන්වහන්සේ කරේ අපි උන්වහන්සේ තුල යන ගමන තුල අපි විසින් වර්ධනය කරගත යුතු දෙයක්. ඒක ඇත්ත. නමුත් ඔබේ ජීවිතේ ඒක ඔබ කොපමණ දුර අත්දකින්නවද? ඔබේ ජීවිතයේ දවස්පතා ඔබට ඒ අත්දැකීමේ ජීවිතය ඔබ ලබනවද? මගේ ප්‍රිය ස්නේහවන්ත මිත්‍රය, මම නැවත ඔබ ධෛර්යමත් කරන්න කැමතියි. ඔබට ගමන් කරන්න පුළුවන්. දේවල් ඔබ පසු කර යනවා වගේ තේරෙයි. බොහෝ දේවල් ඔබ ලබා ගත්තා වගේ තේරෙයි.
බොහෝ දේවල් ඔබේ ජීවිතේ ඔබ දෙවියන් වහන්සේව නොමැතිව ඔබ ලබාගත් තැනක ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. දෙවියන් වහන්සේ නොමැතිව ඔබ විසින් ඔබ එකතු කරගත් දේවල් වෙන්න පුළුවන්. දෙවියන් වහන්සේ නොමැතිව ඔබ දෙවියන් වහන්සේව යම් විදිහකට ඔබ උන්වහන්සේගේ කාරණා පැත්තක තියලා ඔබට හොඳයි කියන දේවල් මත ඔබ ගමන් කරපු කෙනෙක් වෙන්න ඇති. නමුත් මා ඔබ තුල මේ බලපෑම ඇති කරන්න කැමතියි. දෙවියන් වහන්සේ කියන්නේ ඒකයි. එතන කියනවා යම් විදිහකට කියනවා ඇදහිල්ලෙන් නොවා නුදුරු දේ ගැන විශ්වාස කරේ. දැකපු දේ නැති ගැන. එහෙම නැත්නම් මීට කලින් ඔව් දැකලා තිබ්බේ නැහැ. පොළොවේ කිසි මිනිහෙක් දැකලා තිබ්බේ නැහැ. නමුත් දෙවියන් වහන්සේ තුල ඔව් විශ්වාස කළා. මේ විශ්වාසය ඔබ තුල ඇති කරන්න කැමතියි. මේක එකපාරට ඇති වෙන්න යන්නේ නැහැ. මේ දේශනාව ඇසුවා කියලා ඔබේ ජීවිතයේ මේ වෙනස මේ තේරුම් ගැනීම ඔබ තුල ඇති වෙන්නේ නැති වෙයි. නමුත් ඔබ තුල ඒ පිපාසය ඇති කරගන්නේ නැහැ. මගේ ජීවිතේ මම ඇදහිල්ලේ බීජ වර්ධනය කරගන්න යනවා. ඇදහිල්ලේ බීජ මගේ ජීවිතේ දවස්පතා මන් උන්වහන්සේගේ අත්දකින්න යනවා. ශුද්ධාත්මයන් වහන්සේ ඔබට උපකාර කරයි. නමුත් මේක ඔබේ ජීවිතේ ඔබ මතක තබා ගන්න. උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ ඔබ උන්වහන්සේ තුල ඒ බීජය වර්ධනය කර ගැනීම. ඒ බීජය ඔබ විසින්ම ස්වාමින් වහන්සේ තුල උන්වහන්සේගේ කැමැත්ත උන්වහන්සේ බලාපොරොත්තු වන දේ මත උන්වහන්සේගේ පාමුල ඔබේ ජීවිතේ වර්ධනය කර ගැනීම. මම ඔබගෙන යාඥා කරන්න කලින් ශුද්ධාත්මයන් වහන්සේ ඔබට යමක් අඟවයි. ඕ සැබවින් මට අවශ්‍යයි. මේ ඇදහිල්ලේ ජීවිතය ඇදහිල්ලේ බීජය මා තුල වර්ධනය කරගන්න. මා තුල වර්ධනය කරගන්න අවශ්‍යයි. මම විශ්වාස කරේ තාවකාලිකව නැති වී යන පහ වී යන දේවල් ලබාගත්තේ ඒ දේවල් පසු කර ගියේ මගේ ජීවිතේ ඒ දේවල්. නමුත් මාළේ අද එහෙම නැත්නම් මේ අවස්ථාව දේව වචනයට අනුව මම මගේ ජීවිතේ මේ ඇදහිල්ලේ බීජය වර්ධනය කරගන්න යනවා. ඇදහිල්ලේ බීජය මා තුල වර්ධනයක් උදෙසා මම උන්වහන්සේ තුල ගමන් කරන්න යනවා. දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ ඔබට උපකාර කරයි. ශුද්ධාත්මනි අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. ඔබගේ ආත්මය නිසා ඔබ වහන්සේ අපට මෙහෙ කරන දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපට කතා කරන දෙවියන් වහන්සේ මම යාඥා කරන ඔබගේ දරුවන් ස්වාමිනේ මොන ආකාරයෙන් ඔවුන්ගේ ජීවිතේ මොන කාරණා සමග සිටියත් ස්වාමිනේ අපි ඔබගේ බලවත් දෑතර බාර කරන දෙවි ස්වාමිනේ නාසරීය යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ වචනේ ප්‍රකාරයට ස්වාමිනේ ඔබ වහන්සේ කරේ පලාසිරින්ද ඔබ කරේ ස්වාමිනේ පිපාසිත සිතක් ඇතුව ස්වාමිනේ ඇදහිල්ලේ බීජය වර්ධනය කරගන්නට ඔබ අනුග්‍රහය දෙන්න ස්වාමිනේ. දැනටමත් ඔබ වහන්සේ තුල ස්වාමිනේ යමෙක් ඇදහිල්ලේ පවතිනද වඩා ස්ථීරව පවතිනට වඩා අනුග්‍රහය දෙන්න ස්වාමිනේ. ශුද්ධාත්මනි ඔබගේ හස්තරේ කෙනකා බාරයි යමෙක් ස්වාමිනේ ඔබ වහන්සේ තුල ස්වාමිනේ මා ආශාවෙන් පිපාසයෙන් ඇද්ද ඔවුන් තුල වඩා අනුග්‍රහය නිදාස් කරන ස්වාමිනේ. ශුද්ධාත්මනි අපි ඔබට ස්තුති කරන අතර ඔබගේ බලවත් හස්තය බලවත් වූ අභිමුඛත්වය හැම ජීවිතයක් අත්දකින්න සලස්වන්න ඔබට ස්තුති. සියල්ලේ මහිමය ගෞරවය අපි ඔබට පුද කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්.